ආයිබෝවන් හැමෝටම මගේ චැනල් එකට අලුතින්ම ජොයින් වෙච්ච අයවකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔකලොන්ට වර්ත් කියලා හිතනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මුලින්ම ආරාධනා කරනවා. ඉතින් මේ තියෙන්නේ අපි නෝර ගේපු දවස් වල ගත්ත පොඩි වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් මම ප්‍රෙග්නන්සි එක දැනගත්ත දවසේ ඉඳන් අද මේ සති 21 දවස් දෙකක් මේ දවස වෙනකොට ඒ දවස වෙනකම මම හිතුවේ මම නෝමල් සිටුවේෂන් එකේ ඉන්නේ කියලා. ඒත් ඊට දවස් කීපයකට පස්සේ මම තේරුම් ගත්තා මගේ ස්ටොමක් එකේ බෙලි එකේ එක තැනක් ටිකක් තදින් රිදෙනවා කියලා. ඉතින් ඒක දැනගත්ත දවසේ කියන්නේ හරියටම නෝර ගිහින් ඇවිල්ලා මම වැඩට ගියා. වැඩට ගිහිල්ලා එදාත් මට ටිකක් හරි අමාරු වුණා. වැඩ වෙලා ඉන්නකොටත් මට එතන රිදෙනවා. අඩුම තැන් මේ ඔෆිස් එකේ ඩ්‍රෝව එකක්වත් අරින්න බෑ. ඩ්‍රෝව එක අරිනකොට අර එන ප්‍රෙෂර් එකට එතන රිදෙන්න ගත්තා. සෙන්ටිමීටර 3ක වගේ ඩයමීටර් එකක් තියෙන සර්කියුලර් පාට් එක තමයි මට ඒ වේදනාව ආවේ. ඉතින් ඕක මම ගිහිල්ලා ඩොක්ටර්ට කිව්වා. ඉතින් ඩොක්ටර් කෝ මේ සිටුවේෂන් එක ස්කෑන් එකක් එහෙම කරලා සිටුවේෂන් එක කියන්නේ ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කියලා. ඒක ඇත්තටම මම අමර සතිය අපේ ට්‍රෙස්ට් කරන්නත් කිව්වා. ඉතින් ඇත්තටම ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කියන්නේ මොකක්ද කියලා අපි දැන් බලමු. ඉතින් ඇත්තට මගේ ජොබ් එක ඇවිල්ලා අකවුන්ටින් පැත්ත. ඉතින් මගේ කිසිම මෙඩිකල් පැත්තකට නොලෙජ් එකක් නෑ. හැබැයි මට මේ සිටුවේෂන් එකට මුණපාන වෙච්ච දවසේ ඉඳලා මම ඒ ගැන ගොඩාක් සර්ච් කරා, ගොඩාක් වීඩියෝස් බැලුවා, මෙඩිකල් වීඩියෝස්ම බැලුවා, ඩොක්ටර්ස්ලගේ ඩිස්කෂන්ස් බැලුවා. ගොඩක් බය වෙච්ච නිසාම ඇත්තටම මං දැනුවත් වීම තුළින් මම බලාපොරොත්තු වුණේ මේ ඒ තත්ත්ව පිළිබඳ හොඳ අවබෝධයකින් ඒකට මුණ දෙන්න. ඉතින් ඒකයි මම එහෙම බැලුවේ. ඉතින් මම අනිත් අම්මලට කියන්නේ වැඩි හොයන්නත් එපා කියලා ඒ වගේ සම්බන්ධ දේවල්. මොකද ගොඩක් අය මට කෝ ඒ ගැන හොයන්න යන්න එපා, එතකොට බය වෙනවා එහෙම කියලා. හැබැයි ඉතින් මං බයම උනේ නෑ. හැබැයි මම ඒකට ඉමීඩියට් මම ගන්න ඕන ස්ටෙප්ස් මොනවාද කියන එක මට එතකොට තේරුම් ගියා. ඉතින් මට අක්කාලා හොස්පිටල් ඇඩ්මිට් වුණා. මගේ මෙඩිකල් ලීව් එකේදීම මම හොස්පිටල් ඇඩ්මිට් වුණා කලබෝවිල. ඉතින් එතනදී මම දවස් 3ක් හොස්පිටල් බෙඩ් රෙස්ට් එකේ හිටියා. ගොඩක් ඇවිත් දෙකරේ නැති නිසා ඉතින් ඇත්තට බෙඩ් රෙස්ට් එක තමයි හිටියා. අපේ මට ඩොක්ටර් කිව්වා ලොකුවට බෙඩ් රෙස්ට් කරන්න යන්න එපා, සාමාන්‍ය ලයිෆ් එකක් ගත කරන්න. එකම දේ අර ගොඩක් වැඩ කරන්න නැතුව, මේ ඔෆිස් යන්න නැතුව, ගොඩක් රිලැක්ස් එකේ ඉන්න, ප්‍රෙෂර් ගන්න නැතුව එහෙම ඉන්න කියලා. ඉතින් මට ඒ හොස්පිටල් ස්ටේ එකේදීත් ගොඩක් දැනුම ඒ ඩොක්ටර්ස්ටත් එක කතා කරලා මට ගොඩක් දේවල් දැනගන්න හම්බුණා, මගේ සිටුවේෂන් එකේ රියල් ස්ටේටස් එක මොකක්ද කියන එක. ඉතින් මට තිබුණේ ඇත්තටම මයිල්ඩ් ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කේස් එකක්. ඒක මට මාසයක් පමණ කාලයක් තිබුණා. ඇසි මටම තේරුණා මම රෙකව වෙනවා කියලා. ඇත්තටම මොකද්ද මේ සිද්ධ වුණේ? දැන් ඔයාලට මේ පික්චර් එකෙන් මම ගොඩක් පැහැදිලි කරනම් මොකද්ද වෙලා තිබ්බ කියලා. යුටරස් කියන්නේ අපේ ගර්භාෂය. එතකොට මේ ගර්භාෂ භිත්තිය සහ අපේ බබා ඉන්න වෝටර් බෑග් එක අටැච් වෙන්නේ, ගර්භාෂ භිත්තිය දෙක අටැච් වෙන්නේ වැදෑ මහතුලින් තමයි ගර්භාෂ භිත්තියට සම්බන්ධ වෙන්නේ බබාව. එතකොට වැදෑ මහතුලින් කියන්නේ මෙතන ඔකට පෙන්නනවා placental detach from uterus කියලා. ඒ කියන්නේ වැදෑ මහ placenta එක ඩිටැච් වෙලා තියෙන්නේ අපේ ගර්භාෂ භිත්තියෙන්. ඒක තමයි සරලවම ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කියලා කියන්නේ. එතකොට මෙහෙම දෙයක් වුණාම ඇතුලේ පොඩි බ්ලීඩින් එකක් වෙනවා. දැන් මගේ නම් 3 cm ඩිටැච්මන්ට් එකක් තිබිලා තියෙන්නේ. එතකොට ඒකදී මට බෙහෙත් දුන්නා. මුල් දවස් කීපේදී නම් මට පැනඩෝල් ගන්නත් කිව්වා. මොකද ඒ පේන් එක දිගටම විසස් සයිකල් එක වගේ තිබුණොත් ඒක හොඳ නැහැ. ඒ හින්දා බය නැතුව මට පැනඩෝල් ගන්න කියලා ඩොක්ටර් රෙකමෙන්ඩ් කරා.
මං ගත්තයි වගේම. ඊට පස්සේ මට පේන් එක දිගින් දිගටම එන්නේ නැහැ, එන්නේ නැතුව ගියා. ඒ කියන්නේ නිතරම පේන් එක මට දැනෙන්නේ නැහැ. මම ඇවිද්දොත් මම දැන් බහිනකොට මොන හරි ඇක්ටිවිටි එකක් කරනකොට තමයි මට එතන රිදෙන්න ඇදෙන්න ගන්නේ. මස් ස්ට්‍රෙච් වෙද්දි තමයි මට රිදෙන්නේ. ඉතින් ඒකත් එක්කම පැන්රොබන් එක මම නතර කරා ඩොක්ටර් කෙනුත් අහලා. ඊට පස්සේ ඩොක්ටර්ස්ලා මට වෙන සයිඩ්ස් වලට තමයි බෙහෙත් දුන්නේ, වෙන වෙන බෙහෙත් දුන්නේ. කොහමරි අන්තිමටම මට කන්ෆර්ම් වුණා ඒ ස්ටේ හොස්පිටල් ස්ටේ එකේදීත්. අන්තිම දවස තමයි හරියටම කන්ෆර්ම් කළේ රේඩියෝලොජිස්ට් කෙනෙක් සහ මෙඩිකල් ස්ටාෆ් එක එතන ඉන්න. මේ මට තියෙන ප්ලේසෙන්ටල් ඇබ්රප්ෂන් මයිල්ඩ් කේස් එකක් කියන එක. එතකොට මගේ ඇතුළේ බ්ලීඩින් එකක් වෙලා තියෙන්නේ නැති, නමුත් ඒක එලියට බ්ලීඩුනේ නැහැ. ඉතින් ඒ හින්දා මට ගොඩක් බය වෙන්නත් එපා කිව්වා. ඇතුළේ හීල් වෙනවා, ඒ කියන්නේ බ්ලඩ් ක්ලොට් එකක් තියෙන්න පුළුවන්. දැන් ඔයාලට මේ පික්චර් එකෙත් පේනවා බ්ලඩ් ක්ලොට් එක තියෙනවා. ඉතින් මේ කේසස් තුනක් ස්ටේජස් තුනක් විදියට තමයි මේක යන්නේ. සමහර අයට බ්ලඩ් ක්ලොට් එක ඇතුළේ තියෙනවා, සමහරුන්ට එක දිය වෙලා එළියට යනවා. ඒ වගේ අවස්ථා කීපයක් තියෙනවා මේ සිටුවේෂන් එකේ. ඉතින් මෙතනදී තියෙන භයානකම තත්ත්වය තමයි මේ සිටුවේෂන් එක මට තිබ්බ සිටුවේෂන් එක වැඩි වේද කියන එක. 3 cm වැඩි වේද කියලා. ඉතින් ඒ හින්දා මම මම සතියක් වගේ ගෙදර හොස්පිටල් ස්ටේකින් පස්සේ සතියක් ගෙදර ඉඳලා නැවත ඩොක්ටර් චැනල් එකක් දාගෙන මම ගියා. ඩොක්ටර් හම්බ වෙලා ස්කෑන් එකක් කරගත්තා කොහොමද සිටුවේෂන් එක කියලා. එතකොට අර 3 cm අබ්සෝබ් වෙලා කියලා තමයි ඩොක්ටර් කිව්වේ. එහෙම අබ්රප්ෂන් කේස් එකක් පෙන්වන්නේ නැහැ කියලා. හැබැයි ඊට කලින් සති දෙකකට කලින් ඉතින් තිබුණා. ඉතින් මයිල්ඩ් කේස් එකක් මට තිබිලා තියෙන්නේ. ඉතින් ප්ලසෙන්ටල් අබ්රප්ෂන් කියලා කියන්නේ වැදමහ සහ ගර්භාෂය අතර, ගර්භාෂ භිත්තිය අතර ඇතිවන බ්ලීඩින් තත්ත්වයක්. එතකොට ගර්භාෂ භිත්තියයි ප්ලසෙන්ටා එකයි අතර ඩිටැච්මන්ට් එකක් තමයි එතන මෙතනදී වෙලා තියෙන්නේ. ඉතින් මේ පැරා එකේ අපිට විශේෂයෙන්ම හයිලයිට් කරන දෙයක් තමයි මේක බොහොම පොඩි බ්ලීඩින් එකක් කියලා වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් ලොකු බ්ලීඩින් එකක් වෙන්න පුළුවන්. එහෙම ලොකු බ්ලීඩින් එකක් වුණාට ඒ ප්ලසෙන්ටා එක ඔයාගේ වැදෑමහ සම්පූර්ණයෙන්ම හෝ කොටසක් ගැලවිලා සෙපරේට් වෙලා මේ ගර්භාෂයේ පිටින් ඈත් වෙලා තියෙන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් වැදෑමහ ගැලවෙන්නේ බබා ඉපදුනාට පස්සේ. ඉතින් මේක බබා ඉපදෙන්නත් කලින් ඔයාගේ ප්ලසෙන්ටා එක ගර්භාෂ භිත්තිය සමග සම්බන්ධ වීමෙන් ගැලවීමක් වෙන්න පුළුවන්. ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් can be a serious condition for you and your baby. A large amount of bleeding can be dangerous for you both and can deprive your baby of oxygen and nutrition. ඉතින් බබාට ලැබෙන්න තියෙන මේ ඔක්සිජන් පෝෂන් හය සියල්ලම මෙතනින් අඩාල වෙනවා ඩිටැච්මන්ට් එකක් වුණොත්. ඉතින් ඒක තමයි ගොඩක් මේක සීරියස් කන්ඩිෂන් එකක් කියලා මම කිව්වේ. ඉතින් මේ කන්ඩිෂන් එක මවට වගේම දරුවාටත් හරිම භයානකයි. මොකද ඒකට හේතු තුනක් මෙතන පෙන්වනවා. එකක් තමයි බබා ප්‍රී මැචුව බෝන් එකට යන්න පුළුවන්. එහෙම නැත්තම් බබාගේ වර්ධනයේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මොකද නියුට්‍රිෂන්ස් ඔක්සිජන් අඩුවෙන් යන නිසා. එතකොට ඒ වගේම සමහර අවස්ථාවල බබා මිය යාමට පවා හැකියාවක් තියෙනවා පළවෙනි දවස් 28 ඇතුළත. ඒ කියන්නේ ඉපදිලා දවස් 28ක් ඇතුළත බබා නැති වෙන්නත් ඉඩකඩ තියෙනවා කියලා කියනවා මේ කේස් එකේදී. ඉතින් මේක 2% වගේ ප්‍රමාණයකට තමයි වාර්තා වෙන්නේ මේ වෙනකොට ලෝකේ.
ගොඩක් කලාට මම කියපු ආටිකල්ස් වල තිබුණේ අවුරුදු 35ට වැඩි නම් මේ කන්ඩිෂන් එකට යාමට තියෙන අවස්ථා වැඩි. කියන්නේ ලේට් ප්‍රෙග්නන්සිස් වලදී මෙවැනි තත්ත්වයන් වලට ගොදුරු වෙන්න අම්මලාට තියෙන අවකාශය වැඩි. ඒක නිසාම තමයි මම කිව්වේ කලිනුත් මගේ කලින් වීඩියෝස් එක බැලුවා නම් මම විශේෂයෙන්ම හයිලයිට් කරන්නේ ඔගොල්ලෝ බබාල හදනවා නම් ෆ්‍රෙෂ් ආල ගොඩක් යං ඒජ් එකේදී හදන්න 25 within in between 25 to 35 අවුරුදු 25 35 අතර ඔගොල්ලොන්ට බබාල හදන්න ඔගොල්ලන්ගේ ටයිම් එක හදාගන්න වෙනවා. මොකද නැත්තම් නිකන් අනවශ්‍ය ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියන එක මට මගේ ලයිෆ් එක්ස්පීරියන්ස් එකෙන්ම දැනගන්න ලැබුණා. ඉතින් මට ඒකයි සමාජයට දෙන්න ඕනව තියෙන්නේ. අපි බිහිවිය යුතුයි මේ වගේ. මොකද අපේ ජීවිතෙත් අපේ දරුවගේ ජීවිතෙත් අපි අවධානමකට දාන්න අවශ්‍ය නැහැ කල් දැමීමෙන්. අතර මේ ආටිකල් එකෙත් ඒගොල්ලෝ විශේෂයෙන්ම කියන්නේ මේකට හේතුව හරියටම කියන්න බැහැ කිසි කෙනෙක්ට කියලා. හේතු විදියට ඒගොල්ලෝ හේතුන් ගණනාවක් පෙන්වා දෙනවා. ෆස්ට් රීසන් එක තමයි ඔයාලට කලින් ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් එකක් තිබුණොත් ඔයාලට නැවත ඇතිවීමට ඇති හැකියාවක් තියෙනවා කියන එක. ඉෆ් යු හැව් ප්‍රී එක්ලම්ප්සියා කියලා තියෙන මේ සිටුවේෂන් එක ඇත්තට මම සර්ච් කරලා බැලුවා. ඒක හයි බ්ලඩ් ප්‍රෙෂර් එකත් එක්ක යූරින් වලින් ඔයාලගේ ප්‍රෝටීන් පිට වෙන ස්වභාවයක් තියෙනවා නම් ඒ සිටුවේෂන් එකට ඒ කන්ඩිෂන් එකට අපි කියන්නේ මේ නමින් තමයි එක හඳුන්වන්නේ. එතකොට එහෙම තත්ත්වයකදීත් මේ සිටුවේෂන් එක ඇති වෙන්න පුළුවන්. ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ෆස්ට් චෙකප්ස් වලදී යූරින් චෙකප්ස් වලදී බලනවා ප්‍රෝටීන් පිටවීමක් මොනවාරි තියෙනවද කියලා. ඉතින් ඒ හැමදේම බලන්නේ මේ දේවල් මේ සුවා බලන්න තමයි ඩොක්ටර්ස්ලා. ඉතින් ඒ හින්දා ඔයාලා ටෙස්ට් එකක්වත් මගහරින්න එපා. එතකම කලින් ගර්භණී වෙච්ච අවස්ථාවලදී ඔයගොල්ලන්ට බ්ලීඩ් වෙලා තියෙනවා නම් ඒත් මේ වැනි තත්ත්වයක් වෙන්න පුළුවන්. ඒත් මට නම් එහෙම කිසිම දෙයක් කලින් කියපු කිසිම රීසන් එකක් මට තිබුණේ නැහැ. ඉතින් මම දන්නේ මගේ පොඩි මයිල්ඩ් කේස් එකක් වුණත් ඇයි එහෙම වෙන්න හේතුව කියන එක මම අදටත් දන්නේ නැහැ. හතරවෙනි රීසන් එක තමයි you have a blood disorder which increases the likelihood of blood clots. ඉතින් ඔයාලටගේ ලේ කැටි ගැසීමේ ඩිසෝඩර් එකක් තියෙනවා නම් ඒත් මේ වගේ තත්ත්වයක් එන්න පුළුවන් කියනවා. ඒ වගේම your unborn baby is not growing as well as he should be. ඊළඟ රීසන් එක තමයි වාටර් බ්‍රේක් එකක් වුණොත් වේලාසනම ඔයාට ආගේ යුටරස් එක ගැලවීමේ මේ ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කියන කන්ඩිෂන් එක ඇති වෙන්න හැකියාවක් තියෙනවා කියනවා. ඒත් එක්කම if you have too much amniotic fluid කියලා රීසන් එකක් තියෙනවා. amniotic fluid එක ඔයාලට වැඩි තියෙනවා නම් එතනදිත් මෙවැනි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්ලු. If you have had a trauma or blow to your tummy, wage tummy ek kam pimbimak wage deyak ema nathawa stress eke ema hitiyana oata me wani tatta katinnat puluwam. Ekeni suddenly vena deyak car accident ekak domestic violence ekak yanawa ek patma ලොකු ප්‍රෙෂර් එකකට වගේ ටමි එක හරි ආහරි ට්‍රෝමා එකකට බල මේ මුහුණ පයමට සිද්ධ වුණොත් ඒත් ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් එක සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔය තමයි රීසන්ස්. ඉතින් මෙතනදි විශේෂයෙන් මේගොල්ල කියනවා 80%ක් විතර මේ ප්ලසෙන්ටල් ඇබ්රප්ෂන් කේසස් තියෙන අයට වර්ජිනල් බ්ලීඩින් එකක් සිද්ධ වෙනවා කියලා. හැබැයි මට එහෙම වුණේ නැහැ. මම හිතන මම ලකි කියලා. හැබැයි මං දන්නේ ඇතුලේ මොන වගේ ක්ලොට් එකක්ද තිබුණේ ඒව මොකුත් මම දන්නේ. මොකද ඒක ඒව ඇත්තටම ස්කෑන්ස් වලට හොයාගන්න ටිකක් හරි අමාරුයි. මොකද ඒක තියෙන්නේ ගර්භාෂ බිත්තියත් ප්ලසෙන්ටා එකත් අතර වෙන දෙයක්. ඒක මට පේන් එක දැනෙනවා මිසක් ස්කෑන් එකට ආවෙන්නේ නෑ. ටිකක් ස්කෑන් එකෙන් හොයන්න අමාරුයි කියලා ඩොක්ටර්ත් කිව්වා.
ඉතින් මේකේ ඒගොල්ලෝ කියනවා some moms describe the pain of a small abruption as being like a bad bruise on an area of their bump. ඉතින් bump එකේ පොඩි තුවාලයක් තියෙනවා වගේ තමයි එයාලට pain එක දැනෙන්නේ කියලා. ඇත්තට මේක වාක්‍ය හරියටම හරීම I really experience it. මට දැනුනේ හරියටම එතන තුවාලයක් වෙලා එතන නියම් පොඩි මේ මහමත් දාලා මේ තුවාලයක් මේ තියෙනවා වගේ තමයි මට දැනුනේ. තුවාලේ පේන එක මට දැනෙනවා ඉතින්. ඒක ඇත්ත ඒ ෆීචර් එක හරියටම හරි මට එක්ස්පීරියන්ස් එකක් තියෙන නිසා. ඒක ඇත්තටම තුවාලයක් තියෙනවා වගේ දැනෙන්නේ සමනෙ පොඩි තත්යකදී. මේක විශාල වශයෙන් පැතිරිලා නම් ඔයාට ඒක දරා ගන්න බැරි තරම් රිදෙනවලු. ඒත් එක්කම බම්ප් එකත් එක්ක ගොඩාක් ඔයාට ඒක දැනෙන්න ගන්නවා. ඉතින් මේ ලක්ෂණ වලින් එකක් හෝ ඔයාලට තියෙනව නම් ඔයගොල්ලෝ වහාම ඔයාලගේ ඩොක්ටර් කාවට හරි ඔයාලගේ ඩිලිවරි ස්වීට් එකට හරි ඉමිඩියට්ලිම කෝල් කරන්න. ඒත් එක්කම ඔයගොල්ලෝ මේ කියන්නේ විශේෂයෙන්ම ඔයගොල්ලන්ගේ වර්ජිනල් බ්ලීඩින් එකකට ගිහිල්ලා නම් ඉමීඩියට්ලිම හොස්පිටල් එකට යන ඩොක්ටර් කෝල් කරලා, එතකම වෝට බ්‍රේක් එකක් වුණා නම් විත් බ්ලඩ් බ්ලඩී වෝට බ්‍රේක් එකක් වුණා නම් ඔයාලා ඒ වගේ ෆ්ලූයිඩ් ගතියක් ඔයාලට තේරෙනවා නම් වෝටර්වල අවධානයෙන් ඉන්නේ ගැන එතකම හොස්පිටල් ඇඩ්මිට් වෙන්න. ආගේ බෙලිය එකේ පේන් එකක් තියෙනවා නම් හිත හිතෙන්න එපා. මට මේ පේන් එක මම ඇත්තටම කියන්න ඕනක විශේෂයෙන්ම මුල් මාසවල ඉඳම මට ඒ පේන් එක දැනුණා. හැබැයි මම ඒක ගණන් ගත්තේ නැහැ. මට එතන පොඩි පේන් එකක් තියෙන බව මට තේරුණා. නමුත් මම ඒක හිතුවෙම බඩ ස්ට්‍රෙච් වෙනවා, ස්කින් එක ස්ට්‍රෙච් වෙනවා. ඐ තින්ක් අනන්ත ඩොක්ටර් චැනල්ස් වලට ගියා. හැබැයි මම ඒක මෙන්ෂන්වත් කරේ නෑ. මම ඒක හරිම ස්මෝල් පොඩි දෙයක් විදියට තමයි ගත්තේ. ඉතින් ඒක හින්දා ඔගොල්ලොන්ගේ බෙලි එකේ පේන්ස් මුකුත් තියෙන බැහැ. නෝමලි එහෙම පේන්ස් තියෙනවා නම් ඩොක්ටර්ට වහාම කියන්න ඉගෙන. ඒ වගේ මාග පිට කොන්ද රිදෙනවා නම් කන්ට්‍රක්ෂන්ස් එනවා නම් නිතර නිතර කන්ට්‍රක්ෂන්ස් එනවා නම් ළඟ ළඟ වගේ ඔයාලා අනිවාර්යෙන් හොස්පිටල් යන්න ඕනේ. ඒ වගේම බබා චලනය වෙන්නේ නැත්නම් ඒකත් එක හේතුවක් ඔගොල්ලෝ ඒ ගැන අවධානයෙන් ඉන්න. ඒ නිසා විශේෂයෙන්ම බ්ලීඩින් එකක් වෙද්දී ඔයාලට තේරෙනවා ඔයාලගේ ඇඟ වීක් වෙනවා, ෆේන්ට් වෙනවා වගේ, දාඩිය දානවා, ඒ වගේ හාර්ට් එක වැඩිපුර මේ බීට් හඩ් බීට් එක වැඩි වෙනවා. ඉතින් ඒ හින්දා ඔය හැමදේම සිම්ටම්ස් ඔයාලා මතක තියාගන්න. ඒ හැම වෙලාවකම ඩොක්ටර් ගාවට හරි ඉමිඩියට්ලි ඔයාලගේ හොස්පිටල් එකට හරි ඇඩ්මිට් වෙන්න. ඉතින් මට මේ විස්තර ටික තමයි ඔගොල්ලන්ට මගේ කන්ඩිෂන් එක ගැන මට ෂෙයා කරගන්න තියෙන්නේ. ඇත්තටම මම වෙබ්සයිට් එකක් මේ විදිහට රිෆර් කරෙත් මට එකක්වත් කරුණු මිස් කරන්න නැතුව ඔගොල්ලන්ට කියන්න ඕන නිසා. ඉතින් බේසිකලි ඔය ටික තමයි කන්ඩිෂන් එකේදී උනේ. ඉතින් දැන් මම සම්පූර්ණයෙන්ම රිකවර් වෙලා ඉන්නේ කියලා මම හිතනවා. දැන් මට හරියටම සති 35 දවස් දෙකක්. මං ඊයේත් මගේ ඩොක්ටර් චැනල් එකට ගියා. ඩොක්ටර් සතියෙන් සතිය දැන් මට එන්න කියලා තියෙනවාගේ සතියට කලින් සතිය කියන්නේ සති දෙකකට කලින් තමයි අපි කලින් ගියේ. එතකොට කොහොමද සති දෙකකින් එන්නේ කියලා දැන් ඊයේ ගිය වෙලේ කිව්වා සතියෙන් සතිය එන්න කියලා. මොකද දැන් ළඟ නිසා. ඉතින් මේ මම බෙඩ් රෙස්ට් කරන කාලේ ගෙදර ඉන්නකොට ඉතින් කරපු දේවල් තමයි ඩෙකරේෂන්ස් ඔය වගේ දේවල් චුටි චුටි දේවල් පොඩි පොඩි වැඩ තමයි මම කරේ. උයනේ වට සයිඩ් සපෝට් එකක් දුන්නා වාඩි වෙලා වගේ පුටුවක එහෙම. ඉතින් මට ගොඩාක් ලොකු සපෝට් එකක් ගෙදර ඇගෙන් ලැබුණා ඒ කාලේ තුළ උයන වැඩවලට හැමදේටම. ඉතින් මං හරි හිමින් තමයි මගේ පෞද්ගලික වැඩපවා කරගත්තේ ඒ කාලේ. මට බය හිතුණා ගොඩාක් ඇත්තටම ඉතින් ආරක්ෂා වෙන්න ඕන නිසා. ඉතින් දැන් අප බලමු ඉස්සරහට තව මොකද වෙන්න තියෙන්නේ කියලා.
අපි ඕන දෙයකට මුහුණ දෙන්න ශක්තියෙන් ධෛර්යයෙන් බලාගෙන ඉන්නවා. ඉතින් ඔබලු කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මං බලාපොරොත්තු වෙනවා. ඉස්සරහටත් මගේ ප්‍රෙග්නන්සි එකේ අප්ඩේට්ස් තව ඉස්සරහට ගේන්න. ඒත් එක්කම ඉතින් ආරාධනා කරනවා සියලු දෙනාටම කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, තම්ස් අප් එකක් දාන්න. ඒත් එක්කම ඔගොල්ලෝ දෙයක් දැනගත්තා නම් මොන හරි ඔයාලගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ෂෙයාර් කරගන්න මාත් එක්ක.